අතට වෙරළු ඇහිඳ මිනි එනට පලා නෙලාගිනි බරටම දර කඩාගිනි එයි අම්මා විගසකිනි. ඒ තමයි ජීවිතෙන් ජීවිතයක් ගෙන දීම. පුතෙක් හම්බුනම අම්මලා සුරක්ෂිතයි කියලා අම්මලා හිතනවා. අද දවසේදී සෙනෙහසේ ගී සුවඳ වැඩසටහනට සහභාගී වී අපේ ආදරණීය මව්වරුන්ගේ මානසික සුවතාවය නංවා පිණිස මේ කරන්නා වූ වැඩසටහනට එක්වීම සම්බන්ධයෙන් අපි ඉතාමත්ම ගෞරවයෙන් වශයෙන්ම ආඩම්බර වෙනවා. දරුවාගේ ජීවිතේට යහපත් සෞඛ්‍ය පුරුදු වල.